හොඳයි. අද මම මගේ YouTube channel ඔස්සේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ ගෙදර තියෙන පරිගණකය රෙන්ට් එකට දීලා කොහොමද සාර්ථකව මුදල් උපයන්නේ කියන කාරණය ගැනයි. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මම මගේ channel එක ඔස්සේ ඔයාලට අන්තර්ජාලය ඔස්සේ සාර්ථකව මුදල් ලැබිය හැකි ක්‍රම තමයි මේ channel එක ඔස්සේ ගෙන එන්නේ. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම මාව subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හොඳයි දැන් අපි මේ ඇවිල්ලා තියෙන්නේ golem network website එකට. ඉතින් මම පල්ලේ description එකේ මේකේ link එක දාලා තියන්නම්. ඔයාලටත් මේකට ඇවිල්ලා මේක විස්තර බලා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති golem network fosters a global group of traders building ambitions of software solutions that will shape the technological landscape for future generation by accessing computing resources across the platform කියලා තියෙනවා. ඉතින් මේක සරලවම කියනවා නම් මේක නිකන් global super computer එකක් වගේ. එතකොට මේක ඩීසෙන්ට්‍රලයිස්ඩ් මේකට ඕනම කෙනෙක්ට ඕන තැනක ඉඳන් ලොග් වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලත් මේකට සම්බන්ධ වුණාම ඔයාගේ කම්පියුටර් එකත් මේකට සම්බන්ධ වෙනවා. ඉතින් එයාලා මෙහෙම කරන්න හේතුව තමයි දැන් ග්ලෝබල් හයි ලෙවල් ටාස්ක් කරන කම්පැනිස් කෝපරේෂන්ස් ඒවා තියෙනවා. හරිද? ඉතින් මේ වගේ කරන්නේ පොඩි පොඩි වැඩ නෙවෙයි ලොකු වැඩ කරනවා. දන්නවද CGI rendering artificial intelligence ඊට පස්සේ mechanical learning අන්න ඒ වගේ ප්‍රොජෙක්ට් කරන ආයතන වලට මැසිව් පවර් එකක් ඕනේ මෙයාලා මේ වැඩ කරගෙන යන්න. ඉතින් මේක නිසා තමයි එයාලා අපිට ගාණක් දීලා අපේ කම්පියුටර් එක මේ වැඩේට යොදාගන්නේ. ඉතින් මේක නිකන් හරියට නිකන් අපේ ගෙදර කාමරයක් කුලියට දීලා තිනා වගේ වැඩක් තමයි. ඉතින් මේකෙදි අපිට කරන්න තියෙන්නේ අපේ කම්පියුටර් එකේ යූස් කරන්න නැති අපේ PC එකේ අපි යූස් කරන්න නැති එක්ස්ට්‍රා කෝස්ට් ටිකයි පවර් එකයි එයාට දීලා යම්කිසි මුදලක් උපයා ගැනීම. ඒ වගේම තමයි තව විශේෂ දෙයක් කියන්න ඕනේ. ඒ තමයි ඔයා මේ golem network එකට ඔයාගේ PC එක දෙන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාගේ PC එක හොඳ performance තියෙන PC එකක් දෙන්න කියලා තමයි මම නම් recommend කරන්නේ. මොකද ඒකට හේතුව අනිත් කම්පියුටර්ස් උත් අපිට ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඒකේ අවුලක් නැහැ. නමුත් අපිට හොඳ earning එකකට යන්න නම් අපේ performance හොඳ තියෙන කම්පියුටර් එකක් golem network එකට join කරන එක තමයි හොඳ. හොඳයි ඊට පස්සේ අපි මේ golem network එකේ stats වලට ආවොත් ඔයාලට මේක බලා ගන්න පුළුවන් Google එකේ search කරන්න golem network stats කියලා. එතකොට ඔයාලට මෙතනට එන්න පුළුවන්. ඉතින් අපි මේකට ආවට පස්සේ මෙතන පල්ලෙහාටම ආවට පස්සේ අපිට මේකේ තියෙනවා මේකේ ඉන්න providersලා. ඒ කියන්නේ යාළගේ computers මේකට join කරපු කට්ටියගේ විස්තර. එතකොට මෙතන ඔයාලට පේන ඇති උඩම ඉන්නවා ස්වැන්කි ඩකි කියලා කෙනෙක්. එතකොට මෙයා දීලා තියෙනවා කෝස් ගාන ඊට පස්සේ එයා දීලා තියෙන GB ගාන ඒ හැමදේම තියෙනවා. ඊට පස්සේ මෙයාගේ total earning එක පෙන්නනවා ඩොලර් නෙමෙයි GLM වලින් 11524යි 756ක් කියලා. එතකොට මෙතනදී තව විශේෂ දෙයක් කියන්න ඕනේ. මෙයාලා අපිට payments කරන්නේ ඩොලර්ස් වලින් නෙමෙයි GLM වලින්. GLM කියලා කියන්නේ ක්‍රිප්ටෝ කරන්සි එකක්. ඔයාලා ක්‍රිප්ටෝ කරන්සි ගැන අහලා ඇති. I think දැන් ඔයාලට මෙතන පේනවා ඇති මෙයාටත් GLM 1524යි 756ක් තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් GLM එකක් මේ වෙද්දි සාමාන්‍යයෙන් ඩොලර් 0.42ක් වගේ වෙනවා. ඒ කියන්නේ ආසන්න වශයෙන් 0.5ක් කියලා. එතකොට මෙතන ඩොලර්ස් වලින් ගත්තොත් ඩොලර් 750ක් විතර මෙයා ටෝටලි earn කරලා තියෙනවා. හොඳයි දැන් අපිට මෙතන ක්ලික් කරලා මෙයාගේ ප්‍රොෆයිල් එකට යන්න පුළුවන්. ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන්. මෙතන දාලා තියෙනවා එයාගේ පහුගිය දවස් 7 වෙනි එක ඊට පස්සේ පහුගිය පැය 24 වෙනි එක මේ දේවල් ටික බලා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අනිත් කාරණේ තමයි මේ GLM network එකෙන් හැමදාම අපේ කම්පියුටර් එක යූස් කරන්නේ නැහැ. එයාලට ටාස්ක් වැඩියෙන් තියෙද්දි තමයි අපේ අවශ්‍යතාවය අපේ කම්පියුටර් එකේ අවශ්‍යතාවය තියෙද්දි තමයි එයාලා අපේ කම්පියුටර් එක යූස් කරන්නේ. ඉතින් ඒ යූස් කරනවට තමයි එයාලා අපිට මුදල් ගෙවන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් සතියට දවස් 2-3ක් වගේ තමයි අපිට අපේ කම්පියුටර් එක ලබා දෙන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් මම කලින් කිව්ව විදිහට මේකෙදි ඔයාලට මුදල් ලැබෙන්නේ golem විදියට. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රිප්ටෝ වොලට් එකකට මේ golem ටික අරගෙන ඔයා කැමති නම් ඒවා ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් තියාගෙන ඉන්න පුළුවන් කොයින් එකේ වැඩි වෙනකන්. එහෙම නැත්නම් ඔයාලට මේවා විකුණලා මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි එහෙනම් දැන් අපි බලමු golem network එකෙන් මෙයාලගේ මේ වැඩේ ගැන විස්තර කරන වීඩියෝ එකක්. ඊට පස්සේ මම කියන්නම් කොහොමද මේ වැඩේ කරන්නේ කියන කාරණේ ගැන. Golem is a creature from Jewish mythology. It's a creation of man that collects all the bits of pieces. Well, golem essentially is made of mud,
and create something of sheer power and something that haven't existed before, and give us opportunities and possibilities never seen before. We are quite convinced that not so far into the future, internet will be much more decentralized than it is today. And this will require new infrastructure. And golem seems to be the ultimate solution to this problem. Not only to distribute computation, but decentralized distributed computation. Golem is a new way of distributing computing between computers over the public network. Where users can sell their redundant computation power to users who need it. This means that you can compute your task on other people's machine. Technically, Golem is a peer-to-peer network, meaning that users join on an equal basis and there's no central authority or no one is more important than anyone else. You can use Golem for scientific computation, for AI. Artificial intelligence requires quite a lot of computation and distributed. You can split it into small tasks. I don't know, in chemistry, for example, you can search for new molecules. Golem would do the job perfectly. For example, when you are an artist or an architect that has created this 3D model of a house, and we like to see a photorealistic image of it. So he can use Golem, split this task into smaller parts, then send it to the network. And each person will compute a small part of the image. And they will compute this in the same time, so everything will be quicker. And then the results will be sent back on the artist machine and Golem will put it together. Weather modeling, folding proteins, research for new medicals. Or even mining cryptocurrencies. I would say that the sky is the limit. Distributed computing හොඳයි දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි ඔයාලා කම්පියුටර් එක එහෙම නැත්නම් PC එක මේ golem network එකට join කරන්නේ කොහොමද කියන ප්‍රශ්නේ. ඉතින් ඒකේ පොඩි process එකක් තියෙනවා. ඒ process එක කරන විදිය ගැන මේ මල්ලිගේ YouTube channel එකේ හොඳට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේකේ ගොඩක් complex process එකක් නෙමෙයි තියෙන්නේ. ඉතින් මේ මල්ලිගේ වීඩියෝ එකේ මේ දේවල් step by step ඔයාලට කියලා දෙනවා. එතකොට මේකෙදි ඔයාගේ PC එකට කොහොමද Ubuntu දාගන්නේ ඊට පස්සේ ඔයාගේ hard disk කොහොමද partition කරගන්නේ ඊට පස්සේ අපි කොහොමද golem software එක ඔයාගේ PC එකට install කරගන්නේ මේ දේවල් හැමදේම සරලව මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. ඉතින් මම පල්ලේ description එකේ මෙයාගේ වීඩියෝ එකේ link එක දාලා තියෙන්නම්. ඔයාලා එතනින් ගිහලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ මල්ලිවත් ඔයාලා අනිවාර්යයෙන්ම subscribe කරලා එයාට support එකක් දෙන්න. හොඳයි අදට එහෙනම් මට ওই ටික තමයි ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම ඔයාලට දිගටම මේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්.